Hi everyone. අද අපි බලමු කොහොමද අපි weekend notes කියන්නේ එක online blogging platform එකක්. ඒකකට අපි blogs ලියුවොත් ඒ කට්ටිය අපිට ගෙවනවා. So ඒක නිසා මේක මේ Australian website එකක්. So අපි ඒක කොහොමද අපි එතන register වෙලා ඒ blogs ලියලා කොහොමද අපි එක පාවිච්චි platform එක පාවිච්චි කරලා අම්බ කරන්න පුළුවන් විදිය අපි අද බලමු. හරි? First මේ මගේ channel එකට subscribe කරන්න. අනිත් එක තමයි description එකේ මේ weekend note link එකක් තියෙනවා. ඒක click කරලා join වෙන්න. ඊට පස්සේ ඔය daily පුළුවන් නම් article එකක් ලියලා දැම්ම නම් ඔයාට මේ monthly income එකක් හොයන්න ක්‍රමයක් තියෙනවා. හරි? අපි ඒක බලමු කොහොමද කරන්න කියලා. First මේ weekend note website එකට ඇවිල්ලා පල්ලයට එන්න footer එකකින් මේ footer මෙතන තියෙනවා write for weekend notes කියලා. right? ඒක click කරන්න. ඒක click කරන් පස්සේ ඒ page එකට application to write for weekend notes කියලා එනවා. box එකේකට අපු මෙතන information fill කරලා city ඔයා ශ්‍රී ලංකා නැත්නම් ඔයාලට කැමති city එක ඔයාලට target කරන්න පුළුවන්. so ශ්‍රී ලංකා කොළඹ නම් ලේසි. ඒක target කරලා ඔයාලට name එකක් දෙන්න. ඔයාලට කැමති name එකක් දීලා ඊට පස්සේ මෙතන ඕන option වල fill කරන්න පුළුවන්. email address දෙන්න, password එකක් දීලා මේ security code එකක් මෙතන ඔයා ඒක type කරලා submit කරන්න. හරි? ඒ කරාන් පස්සේ ඔයාලට email එකක් එනවා reset email confirmation එකක්. ඒක click කරලා ඔයා ඊට පස්සේ ඔයාලට මේ login වෙන්න පුළුවන්. ඔය password එක set කරාන් පස්සේ ඊට පස්සේ ඔයාලට මෙතන login වෙන්න පුළුවන්. email through ඔයාලට එන්න පුළුවන්. හරි? ඊට පස්සේ අපි register වුණාන් පස්සේ ඔයාලට මේ වගේ screen එකක් එනවා. මේක තමයි මගේ page එක. ඔයාලට බලන්න පුළුවන් මම $5ක් විතර අම්බ කරලා තියෙනවා දැන්ට. articles මම මේ 30ක් විතර මම මේ ලියලා තිනවා. මේ වගේ articles ගොඩක් මම මේ ලියලා තිනවා මගේ account එකෙන්. මේක කට්ටිය තමයි ගෙවන්නේ. roughly example බැලුවොත් අපි බලමු මේ article එක. කට්ටිය $200 බලලා තිනවා. මේ පොඩි event එකක්. ඔය ලංකාව විතරක් නෙමෙයි ලෝකයෙන් තියෙන ඕන events උත් ඔයාලට මෙතන blogs විතරක් නෙමෙයි. ඔයාලට photos submit කරන්න පුළුවන්, events submit කරන්න පුළුවන්, food, camp ඒ වගේ articles ලියන්න පුළුවන්. අනිත් එක travel සම්බන්ධ blogs ලියවනම් කට්ටිය ගෙවනවා. pictures ටත් ගෙවනවා. so ඒ වගේ options ගොඩක් තියෙනවා. මේ අනිත් එක ඔයාලට හොඳ link එකක් ඔයගේ website එකට වෙන website එක ලියලා ඒක මේ article එකක් මෙතන link කරන පුළුවන්. ඒකටත් ගෙවනවා. right මේ article එක බලමු අපි මේ කොහොමද කියලා. මේ snack show fiat hammertude කියලා තියෙන්නේ. මෙතන බැලුවොත් මේ කට්ටිය event එකට $3ක් ගෙවනවා plus total මේ එනවා මේ $5 වගේ. okay calculation. so ඒකට දැන්ට $1 විතර මම කරලා තියෙනවා මේ article එක විතරයි. so ඒ කියන්නේ මේ කට්ටිය වැඩිපුර බලන එක කට්ටිය කියවන ඔය සත ගාණක් ඔය ඩොලර් ගාණෙන් ගෙවනවා. හරි? so මේක බැලුවොත් 710යි. මේකින් 7 මේකින් 727ක්. 7 කියන ඔක ඩොලර්. so අපේ ඩොලර් එකක් කියන්නේ රුපියල් 200 ගාණක්. so 727ක් කියන්නේ රුපියල් 50ක් වගේ. so ඒක නිසා ඒ හොඳ ගාණ දවසට ඔයාලට ගොඩක් ආටිකල්ස් දාන්න පුළුවන් නම්. so බොලක් මේක අපි ක්ලික් කරලා මම පෙන්නන්නම් ඔයාලට මේ ඩොලර් එක ආටිකල් එක කොහොමද බලමු පොඩ්ඩක් නෑ. right for example අපි මේක බලමු. right මේක තමයි නූරේලිය සමන්දේ බ්ලොග් එක ලියලා තිනවා. ඇත්තම මේ තියෙන ඇත්තම ෆොටෝස් දාන්න ඕනේ. ඔයා ෆෝන් එකකින් ඔය ෆොටෝස් අරගෙන තිනවා නම් ඒ ඇත්තම ෆොටෝස් දාන්න. නැත්තම් මේ net එකෙන් copy කරලා දැම්ම නම් ඒ කට්ටිය accept කරන්නේ. so ඒ කට්ටියට ඕනේ actual experience, actual travelers ගේ feedback තමයි කට්ටිය බලාපොරොත්තු වෙන්නේ weekend notes එකෙන්. මේ පොඩි article එකක තියෙන වචන 250ක් 300ක් වගේ වෙන්නේ නැති මේක. ඒ ලියලා ඊට පස්සේ ඔයාලට මේ category select කරලා submit කරන්න තියෙන්නේ. right? ඒ submit කරාන් පස්සේ manual review කරන කවුරු හරි weekend notes එකේ review කරලා ඔක්කොම මේ original content පින්තූරත් original නම් ඒ කට්ටිය approve කරනවා. right? so ඒ විදිහට තමයි article වලට write කරන්න. write articles නම් මේ writers page එකට ගිහලා මම පොඩ්ඩක් පෙන්නන්නම් ඔයාලට කොහොමද article ලියන්නේ කියන විදිය. so මෙතන අපි උඩ බැලුවොත් මෙතන new article, quick event, new photo, new food. right? so categories 4ක් තියෙනවා.
new article ගියා නම් බලමු මේ city ඕන ඔයාලට change කරන්න පුළුවන්. මේ කොළඹ තියෙන්නේ. දැන් ඔය හිතමුකෝ candy ලියන්න ඕන නම් බලන්න. මේ ඔක්කොම Australian cities UK වැඩිපුර තියෙන Australian and cities තමයි තියෙන්නේ මේකෙන්. So අපි දැන් candy එකක් තිබ්බා මතක විදියට candy තියෙනවා. ඒ ඕන candy choose කරන්න පුළුවන්. කොළඹ candy කොළඹ ශ්‍රී ලංකාවේ බැලුවොත් දාගත්තොත් කොළඹ candy goal තමයි මේ cities විදියට තියෙන්නේ. අනිත් ලොකු වල රටක develop countries ගත්තොත් ගොඩක් ප්‍රසිද්ධිය cities ගොඩක් තියෙනවා. So මෙතන ඔයාලට title එක ලියන්න පුළුවන්. For example ලියලා තියෙන එක title for example ලියලා article ලියුවා. ඊට පස්සේ මෙතන පින්තූර image insert image මේ click කරා නම් ඔයාලට මේ පින්තූර select කරන්න පුළුවන්. ඔය computer එකේ තියෙනවා නම් ඒ option එක තියෙනවා. ඊට පස්සේ ඔක්කොම මේ fill කරලා ඔයාලට submit කරාන් පස්සේ මේ article එක review එකට යනවා. review එකට ගියාන් පස්සේ කට්ටිය within 24 hours ඒ මොනවාට changes තියෙනවා නම් ඒ කට්ටියට inform කරයි. නැත්නම් ඒක publish කරනවා. ඒ publish කරාන් පස්සේ ඔයාට මේ වගේ ආටිකල් එක පේනවා. So මේ බලවන්න පින්නවල elephant orphanage ආටිකල් එක බලවනම් මේ වගේ ආටිකල් එක publish වෙනවා. right? ඒක තමයි මේ මොනවාරි comments තියෙනවා නම් මේ මෙතන ඒ කට්ටිය comments දානවා. මෙතන comment එක තිබ්බම පින්තූර මේ පොඩි issue එකක් තිබ්බා. කට්ටිය කිව්වා already used image කියලා. ඊට පස්සේ වෙන image එකම හොයලා දැම්මා. ඊට පස්සේ ඒ කට්ටිය accept කරා. right? So article එක normally publish කරාන් පස්සේ මේ click to notify edit එක click කරන්න ඕනේ. ඒ click කරාන් පස්සේ තමයි මේ ඒ article එක ඒ කට්ටිය මේ review එකට යන්නේ. right? notify editor. article එක මම ඉස්සරහ පෙන්නපු screen එකකින් right කරලා පින්තූර දාලා ඔය submit කරාන් පස්සේ මේ screen මේ වගේ මේ screen එක එනවා. ඒක ආවන් පස්සේ ඔයාලා click to notify editor click කරාන ඒක ඒ article එක edit එකට යනවා review එකට. okay? ඒක යන්නේ ඒක. So back to writers page යමු. අනිත් එක ඔයාලට blogs විතරක් නෙමෙයි ඔයාලට මම කියපු විදිහට ඔයාලට food submit කරන්න පුළුවන්. නැත්තම් නිකන් photos submit කරන්න පුළුවන්. new photo ගත්තොත් නිකන් photo what is a මොනාර candidate නම් ඒක choose කරන්න. ඒක මම දැන් මේක කලින්ම headings දීලා තියෙන නිසා auto suggest එනවා. නැත්තම් ඔයාලට candidate picture තියෙනවා නම් මෙහෙම photo එක choose කරා. ඊට පස්සේ මේ මට මොන ලියන්න පුළුවන් description එක ලියලා submit කරා නම් ඒ photo වලට ගෙවනවා. right? So මේකට ගොඩක් options තියෙනවා. ඒකට මේ photo, camera, food උත් ඔයාලට ඕන නම් මම favorite ගෙදර හදන්න කැමත් අර photo එක ගාලා ඔයාලට මගේ කැමරා සම්බන්ධයක් මොනවද ලියලා දාන්න ඕන නම් මෙතන comments එකෙන් ලියලා submit කරා නම් ඒකත් ඒ කට්ටිය review කරලා accept කරනවා. මට ඔක්කොම original photos වෙන්න ඕනේ. මේ අනිත් එක ඔය content උන් ඇත්තම type කරන copy paste කරන්න එපා net එකෙන්. ඒ කට්ටිය plagiarism check කරනවා. ඒකෙන් මේ copy paste එක આવුණොත් ඒ කට්ටිය publish කරන්නේ නැහැ. හරි? ඒක මතක තියන්න. අනිත් එක තමයි ඔය profile page එක. profile ඔය account එක හැදුවන් පස්සේ sign in කරාන් පස්සේ මේ profile එකක් ඔයාලට හදා ගන්න පුළුවන්. මම travel එකේ logo දාගෙන ඊට පස්සේ මේ වගේ simple profile page එකක් ඒ කට්ටිය දෙනවා. මම හදපු නිසා මේ විදිහට එන්නේ මේක. but it very simple. ඔයාලටත් මේ කියලා මාල තියෙන rank number 1 තියෙන්නේ මේ column මම වැඩිපුර ලියන මේ දාන articles 30 articles ලියලා තියෙනවා. readers 1000ක් විතර දැන්ට මේ readers මට මගේ blogs එක read කරලා තියෙනවා. so settings එකෙන් පොඩ්ඩක් ඒ පැත්තට ගිහලා බලමු. මේක තමයි settings එකෙන් තමයි ගොඩක් මේ profile page එක හදන්නේ. ඒක ලේසිම හදලා තියෙන නිසා ඒක පේනවා. අනිත් එක ඔයාලට ඒක එක්නික්ට account තමයි තියාගන්න පුළුවන්. ඒක නිසා මේකෙන් මට මේ dummy account එක open කරලා ඔයාලට මේ පෙන්වන්න බෑ because එක computer IP එකෙන් එක්නික්ට එක weekend notes accounts තමයි තියන්න පුළුවන්. account දෙකක් තුන හදා ගන්න එපා. ඒ කට්ටිය block කරලා දානවා. Facebook වගේ තමයි පොඩ්ඩක් ඒ පැත්තේ කට්ටිය බලනවා. ඒක නිසා එක්නික්ට එක account තමයි තියාගන්න ඕනේ. so මේක නිකන් ඔය free time එකකින් ඔයාලට photos ඔයාලට මේ events මේක තියෙන quick event මොනාරි ඔයාලට කොළඹ මොනාරි event එකක් තියෙනවා නම් මොන function එකක් නැත්නම් මොනාරි match එකක් cricket match football ඕන දෙයක් ඔයාලට මේ event එක ඔයාලට දාලා start date end date
where කොයිද map address එක free ද මොනවද ticket price තියනවාද ඒ website related event එකෙන් publish වෙලා තියෙන website ඔක්කොම දාලා ඔයාලට photo ඒක ඔරිජිනල් ෆෝටෝ වෙන්න ඕනේ. ඔය ගත්ත ෆෝටෝ නැත්තම් මේක මේ net එක නැති ෆෝටෝ ෆෝන් එකෙන් තියන මොනාරි සම්බන්ධය ක්‍රිකට් ද නැත්නම් ෆුට්බෝල් ඉවෙන්ට් සම්බන්ධය ෆෝටෝ එකක් දාලා ඔය කමෙන්ට් එක දාලා පබ්ලික් කරන්න. ඒ ඉවෙන්ට් එකටත් කට්ටිය මේ ගොඩක් මේ high SEO site එක මේක මේ ඉවෙන්ට් එක මේ weekend notes එකෙන් ඉන්නවා කට්ටිය මාසෙට මිලියන එකක් viewers ඉන්නවා. so ලංකාව විතරක් නෙමේ ලෝකෙන් කට්ටිය බලනවා මේ ඔක්කොම රටවල් මේ ඕස්ට්‍රේලියා තමයි වැඩිපුර තියෙන්නේ viewers ඊට පස්සේ United Kingdom අනිවාර්යයෙන් මේ රට දෙකම කට්ටිය බලනවා බලනකොට ඔයාලට views එකට weekend notes එකෙන් ගෙවනවා so ඒක නිසා මේ ඔයාලට මේ අනිවාර්යයෙන් මේක මේ try කරන්න පුළුවන් මේ platform එක ලංකාව කට්ටිය ගොඩක් නැහැ මේ platform එකේ දැන්ට ඒක නිසා ඔයාලා try කරා නම් ඔයාලට chance එකක් දැන් තියෙනවා මගේ channel එක subscribe කරන්න අනිත් එක මේ weekend notes එකෙන් login වෙන්න link එක තියෙනවා description එකකින් ඒක පාවිච්චි කරලා login වෙන්න අනිත් එක මොනාරි doubts තියෙනවා comments එකකින් තියන්න comment එකකින් ඔය තියෙන doubt එක දාන්න මම ඒක බලලා reply කරන්න okay දැන්ට මේ thank you මේ video බලත් එක මම දැන් මේ වගේ හොඳ useful videos මම දානවා I want from Sinhala Digital